මේ පරණ පුස්තකාලයේ පොත් අතරේ මම අහම්බෙන් හොයාගත්ත අමුතුම උපකරණයක්. ඒකේ බටන් එක එබුවා විතරයි. මම එකපාරටම විසි වුණේ 1800 අවුරුද්දට. මිනිස්සු මන් දිහා අමුතුවෙන් බලන්න ගත්තා. මංගාව තිබුණේ මගේ රත්තරන් මුද්ද විතරයි. ඒක විකුණලා මම මේ තුක්ටු දෙකේ කාසි ටික මාරු කරගත්තා. මේ කාසි ටිකත් අරන් මං කෙලින්ම ගියේ රෙදි කඩේකට. මේ කාලෙට ගැලපෙන විදිහට මම මගේ පෙනුම ඉක්මනටම වෙනස් කරගත්තා. ආයුබෝවන්. මම අද ඉන්නේ 2025 අවුරුද්ද නෙමෙයි. මම අද ඔබව අරන් ආවේ මීට අවුරුදු 100කට විතර කලින් ලංකාවට. ආයුබෝවන් යාළුවනේ. අද කාලේ කෙනෙක්ව පහත් කරලා කතා කරන්න අපි පාවිච්චි කරන වචනයක් තමයි මහ තුක්ටු දෙකේ මිනිහෙක් කියන එක. හැබැයි ඉතිහාසය දන්න කෙනෙක්ට නම් මේ තුගුට්ටුව කියන්නේ එදා රටක් පාලනය කරපු පට්ටම බලයක් තිබුණු වටිනා කාසියක්. මේ පුංචි තඹ කෑල්ල පිටුපස තියෙන්නේ අපේ රටේ සබෑ ආර්ථික අභිමානයයි. කාලයත් එක්ක රුපියල සහ ශතය භාවිතයට එද්දී තුට්ටුවේ වටිනාකම ශත 1.5ක් තරම් අඩු වගේකට වැටුණා. අන්න ඒ කාලේ වටිනාකමක් නැති මිනිහා හඳුන්වන තුට්ටු දෙකේ මිනිහා කියන වචනේ සමාජයට ආවා. එදා තුට්ටු දෙකකට හාල් සේරුවක්. ඒ කියන්නේ කිලෝ එකක් ගන්න පුළුවන් වුණා. අද රුපියල් 50කට තියෙන බලයට වඩා වැඩි බලයක් එදා මේ පුංචි තම කාසියට තිබුණා. පුදුමේ කියන්නේ කාලයත් එක්ක සල්ලිවල වටිනාකම කොච්චර වෙනස් වුණත් මිනිස්සුන්ගේ ගතිගුණ මනින්න තවමත් අපි පාවිච්චි කරන්නේ අර පරණ තුට්ටුවමයි. අද ඉෂාරා ඉන්ස්පයර් තුලින් අපි කතා කරමු අපේ අතීතයෙන් ගන්න පුළුවන් මහා විශාල පාඩම් ගැන. අපි යමු අතීතයට. යාළුවනේ, අපි කෙනෙක්ව පහත් කරන්න නැත්තම් වටිනාකමක් නැති දෙයක් හඳුන්වන්න නිතරම පාවිච්චි කරන වචනයක් තමයි තුට්ටු දෙකේ මිනිහා කියන එක. හැබැයි ඔබ කවදාවත් හිතලා තියෙනවද මේ තුට්ටුව කියන්නේ මොකක්ද සහ ඇයි අපි ඒකට තුට්ටු දෙකම පාවිච්චි කරන්නේ කියලා? අද රුපියල් 10 ගාණකට කරන්න බැරි දෙයක් එදා මේ පුංචි තබ කාසි දෙකකට කරන්න පුරුවන් වුණා කිව්වොත් ඔබ පුදුම වේවි. අපි ඉතිහාසයේ දෙසට හැරිලා බැලුවොත් 1815 වර්ෂය කියන්නේ ලාංකීය ඉතිහාසයේ ලොකුම හැරවුම් ලක්ෂයයි. උඩරට ගිවිසුමත් එක්ක අපේ රටේ පාලනය වගේම ආර්ථිකයත් සම්පූර්ණයෙන්ම බ්‍රිතාන්‍යයන් සතු වුණා. ඒ කාලේ ඔවුන් හඳුන්වා දුන්න කාසි අතර මේ තුට්ටුව කියන කාසියට ලැබුණේ සුවිශේෂී තැන. ඇත්තටම තුට්ටුව කියන නම අපේ භාෂාවට එකතු වුණේ ලන්දේසි භාෂාවේ ස්ටයිවර් කියන වචනයෙන්. අද කාලේ රුපියල් 5000ක් අරන් කඩේට ගියත් බෑග් එකක් පුරවලා බඩු ගන්න එක ලේසි දෙයක් නෙවෙයි. හැබැයි 1800 ගණන්වල අගභාගයේදී සහ 1900 මුලදී මේ තුට්ටු දෙකක් අතේ තිබුණා නම් ඔබට හාල් සේරුවක්, එළවලු ටිකක් සහ වේල් දෙක තුනකට අවශ්‍ය බඩු ටික ගන්න පුළුවන්කම තිබුණා. ඒ කියන්නේ එදා තුට්ටු දෙකේ මිනිහා කියන්නේ අන්ත අසරණියෙක් නෙවෙයි. Tamange එදා වේල පිරිමසා ගන්න පුළුවන් මට්ටමක හිටපු සාමාන්‍ය මිනිසෙක්. නමුත් කාලයත් එක්ක ලෝකය වෙනස් වුණා. ආර්ථික විද්‍යාවේ එන උද්ධමනියත් එක්ක සල්ලිවල අගය ක්‍රමයෙන් අඩු වෙන්න පටන් ගත්තා. රුපියල ශක්තිමත් වෙලා තුට්ටුව කියන කාසිය පාවිච්චියෙන් ඉවත් වෙද්දි මිනිස්සු ඊටාම අඩු වටිනාකමක් තියෙන දෙයක් හඳුන්වන්න මේ තුට්ටුව කියන වචනය පාවිච්චි කරන්න පටන් ගත්තා. හැබැයි අපි අමතක කරන ලොකුම දේ තමයි මේ පුංචි කාසිය තමයි අපේ මුතුන් මිත්තන්ගේ ජීවිතය ගැට ගහන්න එදා තිබුණු ප්‍රධානම ශක්තිය කියලා. සල්ලිවල වටිනාකම කාලයට සාපේක්ෂයි. හැබැයි මිනිස්සුන්ගේ වටිනාකම මනින්න සල්ලි පාවිච්චි කරන එක කොයිතරම් දුරට සාධාරණද? අද පවතින උද්ධමනියත් එක්ක හෙට දවසේ රුපියලටත් මේ වගේම ඉරණමකට මුහුණ දෙන්න සිද්ධ වෙයිද? අද ඔබේ අතේ රුපියල් 5000ක නෝට්ටුවක් තියෙනවා කියලා හිතන්න. බැලූ බැල්මට ඒක ලොකු වටිනාකමක් වගේ පෙනුනාට ඇත්තටම අද කාලේ 5000කින් අපිට මොනවද කරන්න පුළුවන්? කඩේකට ගිහින් අත්‍යවශ්‍ය බඩු කිහිපයක් ගත්තම ඒ 5000 නෝට්ටුව ඉවරයි. ඒ තරමටම අද අපේ රුපියලේ අගය දරුණු විදිහට පල්ලම් බැහැලා. හැබැයි අපි අතීතයට ගිහින් බැලුවොත් එදා අපි කෙනෙක්ව පහත් කරන්න වටිනාකමක් නැති කෙනෙක් විදිහට හංවඩු ගහන්න පාවිච්චි කළේ තුට්ටු දෙකේ මිනිහා කියන වචනයයි. හැබැයි ඔබ දන්නවාද එදා ඒ පහත් කරපු තුට්ටු දෙකෙන් හාල් සේරුවක් ඒ කියන්නේ කිලෝ එකක්ම ගන්න පුළුවන්කම තිබුණා. එතකොට එදා තුට්ටු දෙකේ මිනිහා කියන එක ඇතුලේ තිබුණේ අද කාලේ රුපියල් 50කට වඩා ලොකු වටිනාකමක්. දැන් පොඩ්ඩක් හිතලා බලන්න. එදා ඒ හාල් කිලෝ එකක් ගන්න පුරුවන් වුණු තුට්ටුවට අපි පහත් මිනිහා කිව්වනම් අද රුපියලකට හාල් ඇටයක්වත් ගන්න බැරි තැනට රුපියල වැටිලා තියෙන වෙලාවක
අද කාට හරි රුපියලේ මිනිහා කියලා කිව්වොත් ඒක මොන වගේ අපහාසයක් වෙයිද? අද රුපියලේ මිනිහාට අර එදා පහත් කරපු තුට්ටුවේ වටිනාකමවත් නැහැ. මේක තමයි කාලයේ සරදව. අපි එදා වටිනාකමක් තිබුණු තුට්ටුවට අවමන් කළා. හැබැයි අද රුපියලේ අගය කොච්චර බල්ලට වැටිලාද කියනවනම් රුපියලකට දැන් කිසිම දෙයක් කරන්න බෑ. ඉතින් එදා තුට්ටු දෙකෙන් හාල් සේරුවක් ගත්ත කාලයත් එක්ක බලද්දී අද අපේ අතේ තියෙන සල්ලිවල සැබෑ වටිනාකම තියෙන්නේ කොතනද? යාළුවනේ, අපි කාසිවල ඉතිහාසය ගැන කතා කරද්දී ලන්දේසි යුගය කියන්නේ ඊටාම තීරණාත්මක කාලයක්. ඔවුන් අපේ රටට හඳුන්වා දුන්න ස්ටයිවර් කියලා කාසියක්. මේ ස්ටයිවර් කාසිය කියන්නේ අද අපි දකින හැලු කාසි වගේ එකක් නෙවෙයි. ඒක ඊටාම ඝනකම්, බරින් වැඩි, අමුතඹ ලෝහයෙන් නිපදවපු කාසියක්. එදා ලංකාවේ ගැමියෝ මේ බැරත්ති රවුම් ස්ටයිවර් කාසිය තමන්ගේ අතට ගත්තම දැනුණු ඒ ලෝහමය ශක්තිය නිසාම ඔවුන් ඒකට ලොකු විශ්වාසයක් තිබුවා. ඒ වචනය උච්චාරණය කරන්න අපහසු වුණු නිසා තමයි අපේ ගැමියෝ එකට තුට්ටුව කියලා කියන්න පුරුදු වුණේ. මේ ස්ටයිවර් කාසිවල විශේෂත්වය වුණේ ඒවායේ තිබුණු සරල බව සහ ශක්තිමත් බවයි. ලන්දේසී පෙරදිග ඉන්දියා වෙළඳ සමාගමේ ලාංඡනය සහිතව නිකුත් වුණු මේ කාසි පස්සේ කාලෙක බ්‍රිතාන්‍යයන් 1815 දී තමන්ගේ අතට ගත්තා. බ්‍රිතාන්‍යයන් 1815 දී නිකුත් කරපු 2 ස්ටයිවර්ස්, එහෙමත් නැත්නම් තුට්ටු දෙකේ කාසිය දෙස පොඩ්ඩක් හොඳින් බලන්න. එහි එක පැත්තක ඊටාම අභිමානවත් විදිහට ඉන්න අලියාගේ රූපය ඔබ දකිනවා ඇති. ඒ රූපයෙන් පෙන්වන්නේ එදා බ්‍රිතාන්‍යයන් පවා අපේ දේශීය අභිමානය වුණු අලියාව තමන්ගේ මුදල් ඒකකයට ගෞරවයක් විදිහට පාවිච්චි කරපු හැටි. මේ ඇත්තින්නා කාසිය නිර්මාණය කරලා තිබුණේ ඊටාම උසස් ප්‍රමිතියෙන්. එහි අලියාගේ රූපය නිකම්ම රූපයක් නෙවෙයි. ඒක අපේ රටේ ධනය සහ සශ්‍රීකත්වය සනකුණයි. ඔබට මතක ඇති මම කලින් කිව්වා පොළොන්නරු යුගයේ මස්ස කාසියේ ඉඳන්ම අලියා අපේ මුදල් ඒකකයේ ඇතුළේ හිටියා කියලා. ඉතින් ලන්දේසි ස්ටයිවර් එක බ්‍රිතාන්‍ය තුට්ටුව බවට පත්වෙලා ඒ මත අලියාගේ රූපය ඇඳෙtti ඒක හුදෙක් ගනුදෙනු කරන කාසියකට වඩා එහා ගිය ලාංකීය අනන්‍යතාවයක සංකේතයක් වුණා. එදා මේ එක තුට්ටුවක් කියන්නේ අද කාලේ රුපියල් 50කට වඩා ලොකු වටිනාකමක්. පීඩනය සහ රස්නය දරාගෙන නිර්මාණය වුණු මේ තඹ කාසියට එදා ලැබුණු ඒ ගෞරවය අද කඩදාසි නෝට්ටුවලට නැත්තේයි. අන්නේ වටිනාකම ගැනයි අපි අද කතා කරන්නේ. මේ කාසියේ ඉන්න අලියා අපිට මතක් කරලා දෙන්නේ අපේ ශක්තිය සහ අභිමානයයි. යාළුවනේ, අපි අද රුපියල් ශත ගැන කතා කළාට අපේ කාසිවල ඉතිහාසය ඊට වඩා ගොඩක් ඈතට, ඒ කියන්නේ අනුරාධපුර සහ පොළොන්නරු යුගයන් දක්වා දිව යනවා. බලන්න, පොළොන්නරු යුගයේ මස්ස කාසියේ ඉඳන් 1815 තුට්ටුව දක්වාම අලියා අපේ සමුද්දියේ සංකේතය වුණා. පොළොන්නරු මස්ස කාසියේ ඉඳන් තුට්ටුව දක්වා මේ අලියා ආවේ නිකම්ම නෙවෙයි. ඒ අපේ රටේ සබල ශක්තියේ සහ සෞභාග්‍යයේ සජීවී සලකුණ නිසයි. ඔබ දන්නවද? පොළොන්නරු යුගයේ අපේ ප්‍රධාන මුදල් ලේකටේ වුණේ මස්ස. රන් මස්ස, රිදී මස්ස සහ තඹ මස්ස විදිහට මේ කාසි වර්ගීකරණය වුණා. ඒ කාසිවල එක පැත්තක හිටගෙන ඉන්න රජුගේ රූපයකුත් අනිත් පැත්තේ වාඩි වී ඉන්න රජුගේ රූපයකුත් තිබුණා. එදා පෙරදිග ධාන්‍යාගාරයේ වුණු ලංකාවේ මුළු ආර්ථිකයම පාලනය කළේ මේ මස්ස කාසි. කාලයත් එක්ක ලෝකයේ වෙනස් වෙද්දී 1620 දී ලන්දේසීන් ලංකාවට ආවා. ඔවුන් පාවිච්චි කළේ ස්ටයිවර් කියන කාසියක්. ලාංකික අපේ මිනිස්සුන්ට මේ ස්ටයිවර් කියන ලන්දේසි වචනය උච්චාරණය කරන්න අමාරු වුණු නිසා ඒක කටවහරේදී තුට්ටුව බවට පත් වුණා. අන්න ඒ විදිහට තමයි ලංකාවේ ආර්ථිකයට තුට්ටුව කියන නම එකතු වුණේ. පස්සේ 1796 දී සහ විශේෂයෙන්ම 1716 දී බ්‍රිතාන්‍යයන් ලංකාව සම්පූර්ණයෙන්ම අත්පත් කරගත්තට පස්සේ ඔවුන්ජත් සිද්ධ වුණා මේ ජනප්‍රිය තුට්ටුව දිගටම පාවිච්චි කරන්න. ඒ අනුව තමයි ඔවුන් 1716 දී අලියාගේ රූපය සහිත මේ ලස්සන තුට්ටුව නිර්මාණය කළේ. මෙහි තිබුණු අලියාගේ රූපේ අපේ රටේ ධනීය සංකේතය වුණා. පස්සේ කාලෙකදී, ඒ කියන්නේ වික්ටෝරියා රජිනගේ පාලන සමයේදී අලියා වෙනුවට රජිනගේ රූපේ සහිත තුට්ටු කාසිත් නිකුත් වුණා. ඒ කාලේ තුට්ටු 12ක් එකට වුණාම එක සිලිමක වටිනාකම ලැබුණා. මේ හැම කාසියක්ම නිර්මාණය වුණේ ඊටාම උසස් තඹ ලෝහයෙන්. එදා තුට්ටු දෙකෙන් හාල් සේරුවක් ගත්ත කියන එකේ සැබෑ රහස තිබුණේ ඒ කාසියේ තිබුණු ලෝහමය වටිනාකම සහ ඒ ගැන මිනිස්සුන්ගේ තිබුණු විශ්වාසය මතයි. කාලයත් එක්ක කාසි ගෙවිලා යන්න පුළුවන්, රුපියලේ අගේ අඩු වෙන්න පුළුවන්.
හැබැයි මේ හැමදේකින්ම අපිට ලැබෙන ලොකුම පාඩම තමයි කාසියක් නිර්මාණය වෙන්නේ අධික රස්නය සහ පීඩනයෙන් කියන එක. ඔබේ ජීවිතයත් අද පීඩනයක නම් මතක තබා ගන්න. ඔබ නිර්මාණය වෙන්නේ ඉතාමත් වටිනාකමකටයි. මුදල් ලේකක මස්ස ඉඳන් තුට්ටුව දක්වත් තුට්ටුව ඉඳන් රුපියල දක්වත් මාරු වුණත් අපේ රටේ මිනිස්සු ඒ හැම කාසියක්ම පාවිච්චි කළේ Tamanගේ අනන්‍යතාවය රැකගන්නයි. මතක තබා ගන්න. කාසියක වටිනාකම තීරණය වෙන්නේ ඒකේ තියෙන රූපයෙන් නෙවෙයි. ඒක පිටුපස තියෙන ඉතිහාසයෙන්. ඔබේ ජීවිතයත් එහෙමයි. ඉතින් මේ වගේ දරුණු විදිහට මුදල්වල වටිනාකම වෙනස් වෙද්දී සල්ලිවලටත් වඩා වැදගත් අපේ නම සහ අනන්‍යතාවය රැකගන්න 1972 දී ලංකාව ගත්තේ ඓතිහාසික පියවර ගැන ඔබ දන්නවද? යාළුවනේ, ඒ කාලේ මුදල් ගනුදෙනු කළත් අපේ අනන්‍යතාවය පෙන්වන්න අද වගේ කාඩ් තිබුණේ නැහැ. තිබුණේ මෙන්න මේ වගේ කොලයක් විතරයි. හැබැයි ඒකත් හැමෝටම තිබුණේ නැහැ. මුදල්වල වටිනාකම මෙහෙම වෙනස් වෙද්දී අපේ රටේ මිනිස්සුන්ගේ අනන්‍යතාවය තහවුරු කරන්න පළමු හැඳුනුම්පත නිකුත් කෙරුණා. හැබැයි සල්ලිවලටත් වඩා වටිනා දෙයක් අපිට තියෙනවා. ඒ තමයි අපේ අනන්‍යතාවය. ඔබ දන්නවාද අද අපි හැමෝම ළඟ තියෙන මේ ජාතික හැඳුනුම්පත ලංකාවට මුලින්ම හඳුන්වා දුන්නේ කවදාද කියලා? ඒ 1972 වර්ෂයේදී. ලංකාවේ නිකුත් කරපු පළමු ජාතික හැඳුනුම්පතේ. ඒ කියන්නේ අංක 101 දරන හැඳුනුම්පතේ හිමිකාරිය වුණේ වෙන කවුරුත් නෙවෙයි. එවකට ලංකාවේ අග්‍රාමාත්‍යවරිය වුණු සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණියයි. ඇය ලොව ප්‍රථම අග්‍රමැතිනිය විදිහට ඉතිහාසගත වුණා වගේම අපේ රගේ අනන්‍යතාවය තහවුරු කරන ලේඛනයේ පළමු පුරවැසියා වුණෙත් ඇයමයි. එදා ඇය ලබාගත්තු ඒ හැඳුනුම්පත හුදෙක් කාඩ් පතක් විතරක් නෙවෙයි. ඒක අපේ රගේ ස්වෛරී භාවයේ සහ නිදහස් නිවහල් පුරවැසි භාවයේ සංකේතයක් වුණා. තුට්ටු දෙකේ මිනිහා කියන වචනයෙන් මිනිසුන්ගේ වටිනාකම මනින්න උත්සාහ කරපු යුගයක සෑම මිනිසුකටම Tamanගේම කියලා අංකයක් සහ නිල අනන්‍යතාවයක් ලබා දීම හරහා ලොකු සමාජ විප්ලවයක් සිද්ධ වුණා. අද ඔබ ළඟ තියෙන හැඳුනුම්පත දෙස බලද්දී මතක තබා ගන්න. එහි ආරම්භය වුණේ අපේ රටේ අභිමානවත් කාන්තාවකගේ අත්සනින් බව. මුදල්වල අගය උද්ධමනයත් එක්ක බල්ලට වැටෙන්න පුළුවන්. රුපියලට තිබුණු වටිනාකම නැති වෙලා යන්න පුළුවන්. හැබැයි මේ හැඳුනුම්පතෙන් අපිට ලැබුණු ඒ ගෞරවය සහ අනන්‍යතාවය කවදාවත් උද්ධමනයට අහු වෙන්නේ නැහැ. අභියෝග හමුවේ නොසැලී ඉන්න. සල්ලිවලට වඩා ඔබේ අනන්‍යතාවය සහ අභිමානය රැකගන්න. යාළුවනේ, අපි එත්තින්නා කාසියේ හෝ අර ස්ටයිව කාසිවල දකින ඒ අලියාගේ රූපය නිකම්ම අලංකාරයක් නෙවෙයි. ඒ රූපයෙන් පෙන්වන්නේ අතීතයේ සිටම මේ රටේ මිනිස්සු අලි ඇතුන්ට දීපු ඒ ඉහළම ගෞරවයයි. ඔබ ඉතිහාසයේ කඩොල් ඇතුගෙන අහලා ඇති. එහෙමත් නැත්නම් මෑත යුගයේ අපේ දෑස්පින් කරපු මාලිගාවේ රාජා හෝ නැදුන්ගමුවේ රාජාගේ ඒ තේජස දැකලා ඇති. හැබැයි මේ හැමෝටම කලින් මුළු ඇත් පරම්පරාවකම නිදහස වෙනුවෙන් මිනිස්සුත් එක්ක සටන් කරපු Tamanගේ පපුව උණ්ඩයට දීපු සැබෑ විප්ලවකාරියක් ගැන ඔබ අහලා තියෙනවද? තමන්ගේ නිදහස වෙනුවෙන් විතරක් නෙමෙයි. තමන්ගේ රැහේ සහෝදරයින් වෙනුවෙන් පෙනී සිටි අභිමානවත් සටන්කරුවෙක් ගැන ඔබ අසා තිබෙනවද? මාලිගාවේ රාජටත් නැදුන්ගමුවේ රාජටත් පෙර අපේ මතකයේ නොමැකෙන තවත් එක් සුවිශේෂී ඇත් රාජෙක් අපිට හිටියා. ඒ තමයි පනාමුරේ ඇත් රාජා. ඔහු මුළු ඇත් පරම්පරාවම වෙනුවෙන් පනාමුරේ ඇත්ගාලේදී තමන්ගේ සබරගමුව පළාතේ රත්නපුර දිස්ත්‍රික්කයේ පනාමුරේ ඇත්ගාලේදී සිදුවුණු ඒ සිදුවීම ලාංකීය ඉතිහාසය සදහටම වෙනස් කළා. ලංකාවේ අවසාන ඇත්ගාල වුණු මේ පනාමුරේදී අලි ඇතුන්ව කොටු කරලා අල්ලගන්න උත්සාහ කරද්දී මේ දෙවන්ත සතා තමන්ගේ පිරිස බේරාගන්න ඉදිරියට ආවා. බොහෝ දෙනෙක් මේ සතාව ඇත්රාජා කියලා හැඳින්නුවත් පස්සේ කාලෙක හෙළි වුණා මේ සැබෑ විප්ලවකාරිය දෙවන්ත ඇත්තින්නියක් කියලා. ඇයි ඇත්ගාලේ බැඳීම් කඩාගෙන පැනලා යන්න උත්සාහ කළේ නැහැ. ඇයට පැනලා යන්න ඕන තරම් ඉඩ තිබුණත් Tamanගේ වර්ගයා කොටු වෙලා ඉද්දී ඇය ඔවුන්ව දාලා ගියේ නැහැ. යාළුවනේ, පනාමුරේ ඇත්රාජා ගැන ඔබ මීට කලින් අහපු කතාවට වඩා ගොඩාක් ගැඹුරු සහ හදවත කම්පා කරන පැත්තක් තියෙනවා. අපි දන්නවා මේ සැබෑ විප්ලවකාරීය පෙනුමෙන් දවන්ත ඇතින්නක් වුණත් ඇය සතුට තිබුණේ ඕනෑම රජෙක් දනගස්වන සුළු තේජසක්. එදා පනාමුරේ අවසාන ඇත්ගාල මෙහෙවපු සර් ෆ්‍රැන්සිස් මොලමුරේ මහතාට පවා ඇයව මෙල්ල කරන්න බැරි වුණේ
ඇය තුල තිබුණු ඒ අසාමාන්‍ය නොලෙන බුද්ධිය නිසයි. ඔබ දන්නවාද ඇයව කොටු කරන්න හදපු වෙලාවේ ඇය මුලින්ම කළේ අනිත් අලි 16 දිනාට පැනලා යන්න පාර හදලා දින එක. ඇය ඒ ශක්තිමත් ලී වැටවල් දලවලින් හැප්පුවේ තමන් බේරෙන්න නෙවෙයි තමන්ගේ වර්ගයා බේර ගන්නයි. ඇයට ඕනෑ තරම් ඉඩ තිබුණා ඒ වෙලාවේ කැලේට පැනලා යන්න. හැබැයි ඇය ගත්ත තීරණය අදටත් අපිට පාඩමක්. මම පැනලා යන්නේ නෑ මම මඩේ පිරිස එක්ක මැරෙනවා කියන ඒ ප්‍රතිපත්තිය ඇය අන්තිම තත්පරේ වෙනකම්ම රැක්කා. Panamure at Raja Panamure at Raja Panamure at Raja Panamure at Raja Abita nadapa hasti rajaye Abita nadapa hasti rajaye Kale satan pateja Panamure at Raja Sohoyuru kala soyana munita hasa sandaha panadun aleni Sohoyuru kala soyana munita hasa sandaha panadun aleni Jatiya udesa jeeve pudala Jatiya ඇයව මරන්න නියෝගය ලැබුණම වෙඩික්කරු වුණු සෑම් කඩිරගාමර් තුවක්කුව මානද්දී ඇය සාමාන්‍ය සතෙක් වගේ බය වෙලා දුවන්නේ නැතුව කෙලින්ම ඒ වෙඩික්කරුගේ දැස් දෙස බලාගෙන පපුව ඉස්සරහට දාලා නොසලී හිටියා. ඒක හරියට මරණයට එල්ල කරපු නිහඬ සරදමක් වගේ. පළවෙනි වෙඩි පහර ඇයගේ පපුවට වැදුනත් ඇය වැටුනේ නැහැ. දෙවෙනි වෙඩි පහරින් ඇය බිම ඇද වැටුනේ මුළු පනාමුරේ පොළවම හොල්ලලයි. ඇය මියගිය ඒ බිමේ අදටත් තියෙන ඒ ගල සංචාරකයන් බලන්න යන්නේ නිකම්ම නෙවෙයි. ඒක තමයි ඇයගේ අභිමානයේ ස්මාරකය. මේ සිදුවීමෙන් පස්සේ මුළු ලංකාවම ඇවිස්සුණා. මේ ඇතින්නගේ ලේවලින් ලියවුණු ඒ පණිවිඩය කොච්චර බලවත්ද කියනවනම් ලංකාවේ ප්‍රථම ආගමති ඩී.එස්. සේනානායක මහතාට පවා සිද්ධ වුණා මේ ගැන සොයා බලන්න. අවසානයේ ලංකාවේ ඇත්ගාල් පනත අහෝසි වෙලා සදහටම අලියතුන් මේ වගේ දරුණු විදියට අල්ලන එක තහනම් වුණේ ඇයගේ ඒ මරණය නිසයි. අතීතයේ ඇතින්න කාසියෙන් අපි දැක්ක ඒ අලියාගේ ගෞරවය පනාමුරේ ඇතින්න තමන්ගේ ජීවිතේ නොප්පු කරලා පෙන්නවා. සැබෑ වීරයෙක් කියන්නේ පීඩනය මැද පැනලා යන කෙනෙක් නෙවෙයි. තමන්ගේ අනන්‍යතාවය වෙනුවෙන් පපුව දෙන කෙනෙක් කියන එකට ඇය තරම් තවත් සාක්ෂියක් අපේ ඉතිහාසයේ නැහැ. මතකදේ ഘോഷාව පනාමුරේ මන්සන්දිය අලිවැටවල් මැද හිරවුණු මහා වනාන්තරයේ අයිතිය 1000ක් ඇස් බලයිද්දී වැටුණු ඒ ඇත් රජා අදත් අපි කියන්නේ ඒ අභිමානයේ කතා. තිරිසන් භවයේ උපනත් නොබගේ තිරිසන් භවයේ උපනත් නොබගේ ප්‍රමදාසීවේ එඩිතර පාවේ කාලයත් එක්ක කාසි ගෙවිලා යන්න පුළුවන් රුපියලේ අගේ අඩු වෙන්න පුළුවන්. හැබැයි පනාමුරේ ඇත්රාජ වගේ නොසැලී ඉන්න මිනිසෙකුගේ පෞරුෂය කාලයටවත් විනාශ කරන්න බැහැ. පෞරුෂය කාලයටවත් විනාශ කරන්න බැහැ. ප්‍රශ්න හමුවේ නොසැලී ඉන්න. දවසක ඔබත් ඉතිහාසයක් ලියන වටිනා මිනිසෙක් වේවි. යාළුවනි, අපි මේ කතා කළේ වටිනාකම ගැන. තුට්ටුවේ වටිනාකම, අනන්‍යතාවයේ වටිනාකම සහ ජීවිතයක වටිනාකම ගැන. හැබැයි ඔබ කවදාවත් හිතලා තියෙනවද මේ වටිනාකම කියන දේ නිර්මාණය වෙන්නේ කොහොමද කියලා? ඔබ අතේ තියෙන ඕනෑම කාසියක් දෙස පොඩ්ඩක් බලන්න. ඒ කාසිය, ඒ ලස්සන රූපය සහ වටිනාකම ලබන්න කලින් දැඩි රස්නයක දිය වෙන්න ඕනේ. ඉන්පස්සේ අතිවිශාල පීඩනයක් යටතේ තැලෙන්න ඕනේ. අන්නේ පීඩනය දරාගත්ත නිසා තමයි ඒ ලෝහ කැබැල්ලට කාසියක් කියන වටිනාකම ලැබුණේ. ඔබේ ජීවිතයත් අන්නේ වගේමයි. අද ඔබ ඉන්නේ ලොකු පීඩනයක නම් ප්‍රශ්න හමුවේ තැලිලා පොඩි වෙලා වගේ දැනෙනවනම් මතක තබා ගන්න. ඔබ නිර්මාණය වෙමින් පවතින්නේ ඉහළ වටිනාකමකටයි. පනාමුරේ ඇත්රාජා තුවක්කු කටවල් ඉදිරියේ නොසැලී හිටියේ
ඒ පීඩනය දරාගන්න පුළුවන් ශක්තියක් අය තුල තිබුණු නිසායි. ඒ දරාගැනීම නිසා තමයි අදටත් අපි අයව ගෞරවයෙන් මතක් කරන්නේ. මතක තබාගන්න. ලෝකයේ ඉහළම වටිනාකම ලැබෙන්නේ අභියෝග හමුවේ පලා යන කෙනාට නෙවෙයි. ඒ පීඩනය දරාගෙන අභියෝගවලට කෙලින්ම මුහුණ දෙන කෙනාටයි. සල්ලිවල අගය කාලයත් එක්ක වෙනස් වෙලා යයි. රුපියල් වැටෙයි, තුට්ටුව නැති වෙයි. හැබැයි ඔබ අභියෝග හමුවේ නොසැලී ගොඩනගා ගන්නා ඔබේ පෞරුෂය සහ අභිමානය ලෝකයේ කිසිම උද්දමනයකට පල්ලම් බස්සන්න බෑ. ඉතින් අද ඉඳන් ප්‍රශ්න දිහා බලන විදිහ වෙනස් කරන්න. ප්‍රශ්නයක් කියන්නේ ඔබව වටිනා කාසියක් බවට පත් කරන්න ලැබුණු අවස්ථාවක් විදිහට දකින්න. ඔබේ අනන්‍යතාවය රැකගෙන අභිමානයෙන් යුතුව අභියෝගවලට මුහුණ දෙන්න. ඔබ අද දරා ගන්නා පීඩනය හෙට දවසේ ඔබේ ජයග්‍රහණයේ වටිනාකම තීරණය කරાવી. අද අනුන් ඔබව තුක්ටු දෙකකට දැම්මත් ඔබේ අභිමානය සහ අනන්‍යතාවය රැකගන්නා දවසක මුළු ලෝකයම ඔබේ වටිනාකම සොයාගෙනේවි. අභියෝග හමුවේ නොසැලී ඉන්න. සල්ලිවලට වඩා ඔබේ අනන්‍යතාවය සහ අභිමානය රැකගන්න. මේ වගේ තවත් වටිනා කතා බලන්න ඉෂාරා ඉන්ස්පයර් සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ඉෂාරා නැවත හමු වෙමු. ජය